තෙරුවන් සරණයි. අද පාඩමෙන් අපි කතා කරනවා තවත් ඉංග්‍රීසි වාක්‍ය රටාවක් එදිනදා කතාබහේදී අපිට පාවිච්චි කරන්න පුළුවන්. It's no secret that. මේක හැදෙන රටාව පදපිළිවෙල මෙන්න මේකයි. It's no secret that කියන එක පාවිච්චි කරා මුලට. ඊට පස්සේ clause එකක්. clause එක කියලා කියන්නේ ඒකේ අවම වශයෙන් තියෙන ඕනේ කර්තෘ සහ ක්‍රියාව කියන කොටස. සරලව ගත්තොත් එම වාක්‍යයක්. right? ඒක වාක්‍යයක් ඇතුලේ තියෙන කොටසක් නිසා අපි ඒකට කියනවා clause එකක් කියලා. සම්පූර්ණ වාක්‍ය ගොඩනගන්නේ ওই පිළිවෙලට. බලන්න උදාහරණ ආශ්‍රයෙන් අපි මේක තේරුම් ගනිමු. It's no secret that he has a relationship with Nina. ඔහු නීනා සමග සම්බන්ධතාවයක් තියෙනවා කියන එක රහසක් නෙවෙයි. It's no secret that කියලා බව. ඊට පස්සේ he කියන්නේ කර්තෘ පදේ අර clause එකේ. ඊට පස්සේ has කියලා කියන්නේ ක්‍රියාපදය. ඉතිරි ටික ඒ කොටසේ ඉතුරු ටික. right. It's no secret that රහසක් නෙවෙයි බව කියලා she is looking forward to the promotion. ඇය ප්‍රොමෝෂන් එක බලාපොරොත්තුෙන් ඉන්නවා කියන එක. she කියලා කියන්නේ අර clause එකේ කර්තෘ පදය. is looking forward to කියලා කියන්නේ ක්‍රියා ඛණ්ඩයේ කොටස් ටික. ඊළඟ උදාහරණය. It's no secret that they are not loyal anymore. ඒ කට්ටිය තවදුරටත් පක්ෂපාතී නෑ කියන එක. නැත්නම් හිතවත් නෑ කියන එක රහසක් නෙවෙයි. ආ කියන B ක්‍රියාපදයට not එක එකතු කරලා තියෙනවා. ඒක නෙගටිව් කරලා හදාගෙන තියෙනවා. ඊළඟ උදාහරණය. It's no secret that she cheats on him. ඇය ඔහුව රවට්ටනවා කියන එක රහසක් නෙවෙයි. ඒක දන්නවා හැමෝම. මෙතන අපිට ඉගෙන ගන්න කාරණයක් තියෙනවා. අපි කෙනෙකුට දාන්න පුළුවන් තවත් කෙනෙක්ව රවට්ටනවා කියලා මෙන්න මේ කොටස cheats on. ඒ රවට්ටන කෙනා. right? cheats on him. ඒක මෙන්න මෙහෙම තේරුම් ගන්න. අපි විවාහ වෙච්ච පුද්ගලයාව දන්නේ නැතිව තවත් කෙනෙක් සමග සම්බන්ධතාවයක් පවත්වනවා නම් ඒකට කියන්න පුළුවන් cheat on. right? ඒක ලිංගික සම්බන්ධතාවයක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයකට අපි කියනවා. she cheats on him. ඇය ඔහුව රවට්ටනවා කියන එක 아무තු දෙයක් නෙවෙයි. ඒක රහසක් නෙවෙයි. ඊළඟ උදාහරණයට අපි යනවා. It's no secret that the president wants to have a second term. ජනාධිපතිතුමාට තවත් වතාවක් ඕනෑ කියන කතාව ඒක රහසක් නෙවෙයි. මෙතන the president කර්තෘ පදය තවත් ක්‍රියාපද දෙකක් තියෙනවා. පළවෙනි එක wants ඊට පස්සේ to have කියලා කියන්නේ ඊළඟ එක. ඒ විදිහට වාක්‍ය දික් කරගන්නත් පුළුවන්. මේ වාක්‍ය පරිවර්තනය කරන්න මේ වාක්‍ය රටාව තේරුම් ගත්තා නම් දැනුමින් පිරි අනාගතය ප්‍රාර්ථනා කරනවා. ත්වන් සරණයි.